අයිබෝවන් අපිට 2019 පාස්කු බෝම ප්‍රහාරයත් එක්ක මේ රටේ විශාල වශයෙන් දේවල් වෙනස් වීමට ගත්තා. ඒ අනුව අද වෙන විට රටේ වාතාවරණය හුඟා දුරට වෙනස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ හොඳ නරක අඳුරන්නේ නැති මිනිස්සු කොට්ටාශයක් බිහි වෙමින් පවතිනවා කියලායි මම හිතන්නේ. ඒකට හේතු වෙලා තියෙන්නේ වත්මන් පාලනය කියලාම කියන්න බෑ. අපේ මිනිස්සු වැළුවේ එදා ඉඳලම හේසියෙන් ඉක්මනින් හම්බ කරන් කන්න. ඇත්තටම අපේ මිනිස්සු දේශපාලන පක්ෂ 2කට 3කට 4කට 5ට නිල් රතු කහ කොළ සුදු තැඹිලි කියලා පාට වර්ග බෙදාගෙන අතීතයේ ඉඳලම තමාට වැඩක් කරගන්න පමණින් දේශපාලන පක්ෂ ළඟ තියාගෙන තමයි හිටියේ. ඒ කියන්නේ තමාගේ වාසියට තමයි හැමදේම කරේ. අද වන විට මේ තත්ත්වයට බලපාන හේතුව විවිධ හේතු තියෙනවා. ඒ හේතු ගැන මම කතා කරන්න යන්නේ නැහැ. මම කතා කරන්න යන්නේ ළමයිගේ අනාගතය ගැන. ඇත්තටම අද වන විට ළමයිගේ අධ්‍යාපනය හුඟක් පහළ බැහැලා තියෙන්නේ. ඒ කියන්නේ සාක්ෂරතාවය අතින් ඒ වගේම දැන් අද තෙල් මිලත් 550යි 20යි 500යි අද ඊයේ මිල නෙමෙයි අද තියෙන්නේ. ඊට පස්සේ හෙට මිල වෙනස් වෙනවා. එහෙම ආර්ථික රටාවක් තමයි දැන් තියෙන්නේ. තෙල් මිලත් එක්ක හැමදේම බඩු ගණන් යනවා. ඒ වගේම මිනිසුන්ට වැඩක් කරගන්න බෑ තෙල් පෝලිං වල. ළමයිනුත් බේරිලා ඉන්න බලන්නේ දෙමාපියෝ නෑ ගෙවල් වල. එතකොට ළමයිගේ අධ්‍යාපනය සාක්ෂරතාවය පහළට බහිනවා. එතකොට රටේ ආර්ථිකය විනාශ වෙනවා. අනාගතයේ දැක්මන් නැති ළමයි පිරිසක් තමයි ඉස්සරහට බිහි වෙන්නේ. ඒ තත්ත්වය වෙනස් කරගෙන අපි ඉදිරියට යන්නේ කොහොමද කියලා තමයි මගේ මතේ තියෙන්නේ. ළමයිගේ ඇත්තටම අධ්‍යාපන මට්ටම සාක්ෂරතාවය අද වෙන විට හුඟක් පහළ බැහැලා තියෙන්නේ. ඒකට හේතුව වෙලා තියෙන්නේ ඇත්තටම අපේ දේශපාලන පක්ෂ. ඒ කියන්නේ ව්‍යවස්ථාව, අධිකරණය, විධායකය, ව්‍යවස්ථාව අධිකරණ විධායකය යන තුන්ගොල්ලන්ගේ ගැටුම තමයි. මම හිතන අන්දමට ඒ වගේම පක්ෂ කීපයක් බෙදාගෙන වැඩ කිරීම සහ ඒවට ඇඟිලි ගැසීමට සාමාන්‍ය ජනතාව විදිහට අපිට ඇත්තටම බෑ. ඒ වුණාට අපිට කරන්න දෙයක් තියෙනවා මේ රට වෙනුවෙන්. අතීතයේ ඉඳලම තුගැමුණුලා ගෝඨාභයලා කාවන්තිස්සලා වගේ රජවරු හිටියා. අද ඒ අතීතයේ මිනිස්සුන්ට සමාන කර අද මිනිස්සු මනින්න යන්න මට්ටමට පත් වෙලා තියෙන්නේ මොකද කියලා. ඒ කියන්නේ බොරු ආටෝපයක් තමාතුර ආවේශ කරගෙන මිනිස්සු හිතන්නේ මොනවද මේ සමාජය ගැන. සමාජය හුඟක් වෙනස් වෙලා තියෙන්නේ. අධ්‍යාපනය, සෞඛ්‍ය හැමදේම. දැන් අපේ රටෙන් පළවෙනි පරාක්‍රම බාහුවයිතුමා හාල් අපේ ගොවිතැන් සරුසාරවත් කරලා හාල් පිටරටවල් වලට අපනයනය කරලා තියෙනවා. අද වෙනම ලෝකයක මිනිස්සු ජීවත් වෙන්නේ. අද වේලවත් හම්බ කරගන්න බැරුව පාරේ හිඟා කන තත්ත්වයට තමයි අදපත් වෙලා තියෙන්නේ. මේකට වග කියන්නේ ඕනේ කවුද? ඔබලම හිතලා බලන්න. ඒ වගේම අද වෙන විට දරුවන්ගේ අධ්‍යාපනය බිඳුවටම වැහැලා තියෙන්නේ. දෙමාපියන්ට වියදම් කරන්න සල්ලි නැහැ. දරුවන්ගේ අධ්‍යාපනයට දරුවෝ ගැන හොයන්න වෙලාවක් නැහැ. මුදල් හොයන්න වෙලාවක් නැහැ. එක්කෝ ගෑස් පෝලිං වල හැමදේම අනුන්ට බැන බැන ඉන්නවට වඩා අපි ඔක්කොම එකතු වෙලා දැන් වැඩ කරන්න ඕනේ. ඒකට හේතුව තමයි නැත්තම් අපිට ජයග්‍රහණයක් නැහැ. දකුණු කොරියාව කියන්නේ අද දියුණුව රටක්. දකුණු කොරියාවෙත් මේ වගේ ප්‍රශ්නයක් වෙලා ජනය ඔක්කොම හඬ නැගුවා. අන්තිමට මේ වගේ ආර්ථික අවපාතයක් ඇවිල්ලා ඒ කට්ටියගේ සල්ලි රත්තරන්, ඒ කියන්නේ ගෙවල් වල තියෙන රත්තරන් බඩු විකුණලා ආර්ථිකය ගොඩනගන්න අද ශක්තිමත් ආර්ථිකයක් හිමි දකුණු කොරියාව අද වගේ තත්ත්වයකටපත් වෙන්න විශාල වශයෙන් මේ කාරණා බලපෑවා. ඒත් අපි කාටද ණය මේ රටේ?
අන්න ඒක ගැන ප්‍රශ්න කරන්න ඕන. සාමාන්‍ය ජනයා නෙමේ ඇත්තටම මේවට වග කියන්න ඕනේ. දැන් ඔයාලට තේරෙනවා කවුද කියලා. අපි මෙච්චර කල් නිකන් තෙල් ගහගත්තේ නැහැ. මෙච්චර කල් නිකන් ගෑස් ගත්තේ නැහැ. අපේ රටේ සංවර්ධනයක් වුණා කියන්න මට්ටමක ආර්ථිකයක් තියනවාද? අන්න ඒක තමයි ප්‍රශ්න කරන්න ඕනේ. දැන් මම අර වෙලාවේ 2021 මාර්ගගත ක්‍රමයට අධ්‍යාපනය කරා. ඒක මං හිතන්නේ මගේ තාක්ෂණය මං සංගීත කරන නිසා මං තාක්ෂණය උපරිම භාවිතය කරලා කරේ. ඒත් ළමයිගේ විභාගවලට ලකුණු නැහැ. ඒකට ප්‍රධාන හේතු වෙලා තියෙන්නේ මොකද්ද? ඒ ළමයිට තාක්ෂණය නැහැ. ඒ කියන්නේ කුඩා ගමක කුඩා මේ පාසලක්. ඒ පාසලේ ඇත්තරම ඒ ළමයිට සිග්නල්වත් නැහැ. ඒ තත්ත්වයේ උඩ කොහොමද ඒ ළමයින්ගේ අධ්‍යාපනය කරන්නේ? අනික ළමයෙක් වැඩිපුර ගියා ෆෝන් එකක් ගියා බලාගෙන ඉඳලා ඉගෙන ගන්න කැමති නැහැ. ඒ ළමයි හැදිලා තියෙන අන්දම ඉගෙන ගැනීම ඇත්තටම දෙමාපියන්ගේ උනන්දුවක් තියෙන්න ඕනේ. ඒ වගේම ගුරුවරුත් මහන්සිලා උගන්වන්න ඕනේ. ඒ වුණාට ඒ ළමයාට ඔළුවට යන්නේ නැත්තම් ඒකේ තේරුමක් නැහැ. දැන් අපි වුණත් මම වුණත් ඉගෙන ගන්න උවමනාවක් තිබුණේ නැහැ කුඩා කාලේ. ඉගෙනීමට යොමු කරේ ගුරුවරු. දෙමාපියන්ට උවමනාවක් තිබුණේ නැහැ. ඒ කියන්නේ දෙමාපියෝ උවමනාවක් තිබුණා වියදම් කරා. ඒක නෙමෙයි මං කියන්නේ. ඔළුවට දාගන්න යම්කිසි මොහොතක් තියෙනවා දරුවෙක්ගේ. ඒ කාලේ පැන්නට පස්සේ ළමයා ඉගෙන ගන්න උවමනාවක් නැහැ. දැන් එහෙම වාතාවරණයක තමයි දැන් මේ දරුවන්ගේ මානසික මට්ටම ඇවිල්ලා තියෙන්නේ. ඒකට බලපාලා තියෙන ප්‍රධාන වශයෙන් කොරෝනා වසංගතය කියලා කිව්වටම මම නම් හිතන්නේ ඒක හරියයි කියලා. දැන් අවුරුදු 3ක් අපි මේ කට්ට කෑවා. ඒ කියන්නේ එකේ පන්තියේ වාර දුන්න ළමයා දැන් තුනේ පන්තියේ. තුනේ පන්තියේ මානසික එකේ පන්තියේ මානසික පට්ටයෙන් තමයි තුනේ පන්තියේ ළමයා ඉන්නේ. දැන් මේ අවුරුද්දේ සාමාන්‍ය පෙළ ලියපු ළමයාගේ මානසික මට්ටම තියෙන්නේ 9 පන්ති 8 පන්ති වගේ මානසික මට්ටම. ඒ මානසික මට්ටම අනුව කොහොමද ඉදිරි අනාගතයක් පිළිබඳව හිණ දකින්නේ? හැමදේම වෙනස් වෙලා තියෙන්නේ. ගහකොළත් මේ අපිට ඔක්සිජන් දෙන්නේ කොහොමද? හැමදේම වෙනස් වෙලා තියෙන්නේ. අපා දෙපා සීපාව දැන් අද කොහෙද දෙහිවල සත්වෝද්‍යානයේ සතුන්ට කෑම නැහැලු. සමහරක් මිනිස්සු මැරෙනවා බේත් නැතුව. දැන් මම දැක්කා ඊයේ නෙමෙයි පෙරේදාද වෙනදා අවුරුදු 3ක ළමෙක් උත්තලමේ බේත් නැතුව මැරිලා සර්පෙක් කාලා. දැන් ඕ වගේ තත්ත්ව තව කීයක් එන්න පුළුවන්ද? ඇත්තටම දේශපාලන පැත්තක් බදාගෙන මම කතා කරන්නේ. ඒකට හේතු වෙලා තියෙන්නේ දැන් දේශපාලනයක් නෑ ඇත්තටම. හැමදේම වෙනස් වෙලා තියෙන්නේ. ඔයාලා මුලින්ම හිතන්න දරුවෝ ගැන. දරුවන්ගේ අනාගතය ගැන හිතන්න. නැතුව මේ රටේ ගොඩගීමක් නැහැ. හිරෝෂිමා නාගසාකි බෝම්බ ප්‍රහාරයේ වෙලාවේ ජපානයේ ළමයිට ගෙන්නුවේ වහලක් යට නෙමෙයි. අදේ රට ඉන්න තත්ත්වය ගැන හිතන්න. ඊට පස්සේ තව සිංගප්පූරුව ලංකාව වගේ කරනවා කියලා කිව්වා. දැන් අද ලංකාවට වඩා 20-30 ගුණයකට වැඩි ඉහළ ගිහිල්ලා තියෙන්නේ. 1970 වන විට අපේ රටේ සම්පත් තිබුණා බහුලව. ඒවා විකුණුවේ කෑවේ කවුද? අන්න ඒවයි හොයන්න ඕනේ. මේ හැමදාම දේශපාලන පක්ෂයක් බෙදාගෙන ඉවරලා ඒ බලයට ඇවිල්ලි ඉවරලා බලයට කෑදරෙන් උම්මත්තකමින් ඇවිල්ලා අන්තිමට මේ රටට කරලා තියෙන්නේ මොන විනාශයක්ද කියලා දැනෙනකොට අපිට එන්නේ මොන සිතුවිලිද? හිතා ගන්න බෑ නේද? ඇයි මේ රට මේ තත්ත්වයට පත් කරේ? ඒකට වා කියන්න ඕනේ අපිද? අහිංසක මිනිස්සුද? වත් ටිකක් කාලා එදා වේල හොයාගෙන අහිංසක මිනිහද? කවුද වග කියන්න ඕනේ? වග කියුත්තෝ කවුරුවත් නැහැ. කුඩා මිනිහට තමයි හැමදාම මේ බරපැටවිලා තියෙන්නේ. උගෙන් තමයි හැම සාරයක්ම උරාගෙන ඉවරලා මුන් 70 මේ විනාශ කරන්නේ මේ රට. හැමදාම මේකට ඉඩ දෙන්න පුළුවන්ද? මිනිස්සු වේදනාවෙන් ඉන්නේ, පීඩනෙන් ඉන්නේ. මේ මොහොතේ මොනවාද කරන්න ඕනේ කියලාවත් හිතා ගන්න බෑ. හොඳ නරකක් මිනිසුන්ට තේරෙන්නේ නැහැ. දේශපාලනයට ඕන විදිහට තමයි මීඩියා නට වෙන්නේ.
හැමදේම වෙන්නේ. අපේ තාත්තා අහපු හොඳ වැඩසටහනක් තමයි හර්ෂන් සමරසිංහගේ උදේ 8ට 7ට විතර වගේ යහපාලන ආණ්ඩුව එන්න කලින් උදේ පාන්දර වැඩසටහනක් ගියා හර්ෂන්ගේ. හර්ෂන්ගේ කට වැහුනේ මොන වගේ අවස්ථාවේ දන්නවද? ඒ තරම් අපි කඩේ ගියපු මිනිස්සු මේ ඇත්තරම. කිව්වා මේ මොකද්ද ජනාධිපති මන්දිරයේට සයිබර් ප්‍රහාරයක් එල්ලලා කියලා. ඊට පස්සේ හවස මෛත්‍රීපාල රනිල් වික්‍රමසිංහයි දහ චතුරාස්ත්‍රයේ දිවුරුන් දුන්නා. පහුවදා වෙනකොට හර්ෂන්ගේ කට වැහිලා. දැන් ආයෙ මිනිහ ඇවිල්ලා. මේ හැමදාම උලා කන මිනිස් රටක් නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. එකෙක් පෙරදෙනකොට ඊට පස්සේ ආයෙ බලන්නේ අනිකව කොහොම හරි දිනවන්න. ඊට පස්සේ උන්ගේ හෙජ්ජයියෝ තමයි හැමදාම එන්නේ. මේක පිලක්. පාරක් හැදුවත් ඉතුරු කිලෝමීටර් 5 මේ ඊළඟ රජය හදලා ඉවරලා ඒ වැඩ නවත්තනවා ඊළඟ රජයක් ආව. හැමදේම එහෙමයි. එහෙම වෙන්නේ කොහොමද? ඒකද සංවර්ධනය කියන්නේ. සංවර්ධනය කියන්නේ පාරක් විතරක් නෙමෙයි. දැන් අපිට අද ප්‍රධාන වශයෙන් විනිමය අනුපාතයේ මේ වෙන්න ප්‍රධාන හේතුව තමයි පිටරටින් හැමදේම කොස ඉදලා පවා තිබුණා මේ ඉන්දි කට්ට පවා. made by China. අඩුවට බඩු ගෙනල්ලා මේ රටේ ගොඩ ගහගෙන ඉවරලා මිනිස්සුන්ට කන්න දුන්නා බොන්න දුන්නා. ආතල්ලක ඉඳපල්ලා කියලා. දැන් ආතල්ලකද මේ යන්නේ? හැමදේ වෙනස් වෙලා තියෙන්නේ. සාමය, සතුට, ආදරය, කරුණාව, දයාව මොනවාද? ඒකට වෛරය, ද්වේෂය, මෝහය මේව කලවම් වෙලා තියෙන්නේ දැන් මිනිස්සුන්ගේ. මිනිස්සු මේ ඉල්ලුවේ මේ තෙල් ගෑස් නෙමෙයි. තෙල් නෙමෙයි ගෑස් නෙමෙයි. දැන් ආතල්ලයක් ගන්න පුළුවන්ද? කොහරි තැනකට ගිහිල්ලා මිනිස්සු එක්ක ඉන්න පුළුවන්ද? මානසික මට්ටම අනුව ආගම දහම අනුව ජීවත් වෙන්න පුළුවන්ද? පන්සලකට යන්න පුළුවන්ද? පන්සලේ ඉන්න හාමුදුරුවෝ කොහොමද? V8 වලයි. දැන් හාමුදුරුවෝ කෝ කෑ ගහපු හාමුදුරුවෝ ඒ කාලේ. කෝ බොදුවල සේනා. අපේ හාමුදුරුවෝ මට සමා වෙන්න. මම අවුරුදු 6 ඉඳලා පිරිත් කියන්නේ. ධර්ම අනුව ජීවත් වෙන්නේ. අපේ අත්තා මේ සිංහල වෙද මහත්තයෙක්. ඒ වුණත් මේක කියන්න වෙනවා. මේ යන සිස්ටම් එක හරි නෑ අපේ ආහමුදුරනේ. ඔබ වහන්සේලා කතා කරන්නේ නැත්නම් තේරුමක් නෑ. මේ රට ජාතිය වෙනුවෙන් ආගම වෙනුවෙන් දුටුගැමුණුලා මේ පරාක්‍රම බාහුවලා ඔය කවු දේවානම්පියතිස්සලා කරපු වැඩවලින් තේරුමක් නෑ. සංඝමිත්තා තෙරණිය ශ්‍රී මහා බෝධිය වැඩමුවා ලංකාවට. ඊට පස්සේ හේමාලා කුමාරිය දන්ත කුමාරයා ගෙනාව මොනවාද? දන්ත ධාතුව. ඔයගෙන් වැඩක් නැතුව යනවා. ඕන් හැමදේම බිස්නස් එකක් වෙලා තියෙන්නේ අපේ හැමදෙරුනේ. ඔය බිස්නස් එක මොකද්ද? ඔය බිස්නස් එකට යට වෙලාද ඔබ වහන්සේලා කතා කරන්නේ නැත්තේ මේ වෙනුවෙන්? කෝ රාමාන්‍ය සියම් නිකාය කෝ හඳුරු කතා කරන්නේ නැන්ද? මේක මේ දැන් හැමදේම කාලා අරගෙන සාරේ උරාගෙන ඉවරලා දැන් පැත්තකටලා ආතල් එකේ හොර ගෑනුත් එක්ක ඉන්නද හැමදාම කල්පනාව. මේ ඇත්තටම ආව කියලා කතා කරන්නේ. හැමදේම මිනිස්සුන්ගේ වෙලාස් වෙලා තියෙන හැමදේම. කෝ අර ඒ දවස්වල අර මේ දළදා මාලිගාව ඉස්සර අර මේ උපවාස කරලා ඉවරලා අන්තිමට බැරෙන්න හුස්ම තියලා ඉවරලා අන්තිමට මස් මාංශ කණ එක නවත්තන්නද මොකද්ද මන්ද කියලා ඉවරලා ඒ කෝ යහමුදුරුව කතා කරනවාද? කෝ රට ස්වයංපාවසිතද? දැන් එහෙම කරා කියලා. ආගම් ભેදේ කුල ભેදේ ඇති කරලා ඉවරලා මිනිස්සුන්ගේ සිතුම් පැති විනාශ කරේ කවුද? කෝ දැන් එව්වා. කෝ ඒ කුලමල ભેද. ඔක්කොම යන්නේ සිංහල මිනිහත් යන්නේ එකට ගෑස් ගන්න. මුස්ලිම් මිනිහත් යන්නේ එහෙමයි. දෙමළ මිනිහත් යන්නේ එහෙමයි. වෙනස් වෙලා තියෙනවා. වෙනස් කරාද? ආගමයි කුලේ මලේ හොයපු මිනිස්සු කෝවද? කතා කරනවාද? මොකක් හරි වැඩ පිළිලක් ගේන්න බලහල්ලකෝ පිටු රටකින් හරි. නැත්නම් ඉදලක් කොස්සක් හදලා හරි පිටරට යවන්න බලහල්ලකෝ මේ මොහොතේ. පැත්ත කරලා ඉන්නේ නැතුව. මිනිසුන්ට එපා වෙලා තියෙන හැමදේම. මිනිසුන්ට ඕනේ දැක්මක් මිසක් කරුණාවක් නෙමෙයි. දැන් කරුණාව දුන්න ඇති හොඳටම. එන්න ඉදිරියට. මිනිසුන්ගේ දැක්මක් හදන්න
මේ අරක්කු පෙරලා ගංජා ගෙනල්ලා ඉවරලා මේ ගම්වල ඉන්න මිනිස්සු මේ අපි ඒ කාලෙවත් තිබුණේ නැහැ මේ මද්ද්‍රව්‍ය මේ ගමේ. මම කැම්පස් යන්න කලින් කැම්පස් ගියාට පස්සේ හුඟක් වෙනස් වෙලා මේ ගම. ඒ කියන්නේ මද්ද්‍රව්‍ය අංශෙන් ඉදිරියට ඇවිල්ලා. දැන් අපේ කාලේ අපේ දහම් පාසල් වල අපි මොකක් හරි පොඩි වැඩක් හරි කරලා. දැන් අද ඒ වගේ තත්ත්වයක් දකින්න නැහැ. ආගම දහමක් නැහැ මන්නම් කියන්නේ. දැන් නම් ආගම දහමක් නැහැ. ළමයිගෙත් එහෙමයි. හැමදේම විනාශ කරලා. දේශපාලනයට තමයි හැමදේම යට වෙලා තියෙන්නේ. අපි පොඩි මිනිස්සු කොටා ගන්නවා. ගෑස් පෝලිං වල, තෙල් පෝලිං වල. බෙදලා තියෙන්නේ එතනත් වර්ග කරලා තියෙන්නේ. රජයේ සේවකයෝ. ඊට පස්සේ සාමාන්‍ය ධනය කියලා. මොකද්ද මේ වර්ග කරන්නේ? ඔක්කොම මිනිස්සුනේ. හැමෝම මිනිස්සු. එතනත් වර්ග කරලා තියෙන ආගම් මේ ජාතිය වර්ග කරලා වගේ. අර බඩදරු අම්මලා ගෑස් ගන්න යනවා පෝලිං වල. පොලිස් මහතුරුයා බලන්නේ. මම මේ ධර්මයන් නෙමෙයි දේශනා කරන්නේ. කලකිරලා තියෙන්නේ මේ රට ජාතිය ආගම කියලා එකක් නැහැ ඇත්තටම. එහෙම තියෙනවා නම් මෙහෙම දෙයක් වෙන්නෙත් නැහැ. අපි මෙච්චර කාල නිකන් නෙමෙයි ගෑවේ මහත්තයෝ. හැබැයි මේ වෙනකොට ලංකාවේ ආර්ථිකේ ඔය හම්බන්තොට වරාය ත්‍රිකුණාමල වරාය එක ජැටියයි තියෙන්නේ. ඔය වගේ තව කීයක් දෙන්න බලාපොරොත්තු වෙනවද? දැන් තෙල් සංස්ථාවත් හෙට අනින්දට පෞද්ගලීකරණය වෙයි. මෙහෙම ගියොත් ඉන්න රටක් නැති වෙයි. මිනිස්සු යන්න බලයි. මේ මට වෙලාවකට හිතනවා මේ රාජපක්ෂ වලට තමයි අපි ඡන්ද දුන්නේ 69 ලක්ෂේ පිරිසක් 69 ලක්ෂේ. මම ඡන්ද දුන්නේ 69 ලක්ෂයට අයිති මාවත්. ඒ වුණාට කියන්න කනගාටුයි. මින් ඉදිරියට දේශපාලන බල නෙමේ මොන මගුලාවත් මම නම් එන්නේ නැහැ. මව ගහලා මැරුවත් මම නම් කැමති නැහැ දේශපාලනයට. ගිහිල්ලා ඔය මේ ඡන්ද දවසට ගිහිල්ලා ඡන්ද දාලා එනවා වෙනදා වගේම දවසක් වෙයි එදාට. හැම දෙයක් ගැනම කලකිරලා තියෙන්නේ. විභාග ගන්න බෑ, දරුවෙක් හදන්න බෑ. ඊට පස්සේ තාමුණා තියෙන්නේ. විනෝද වෙන්න බෑ. හැම දෙයක්ම කාලා තියෙන්නේ. මට මීට වැඩි කියන්න දෙයක්ුත් නැහැ. මට කියන්න තියෙන්නේ මෙච්චරයි අම්මේ තාත්තේ. දරුවන්ව අධ්‍යාපනයට යොමු කරන්න. නැතුව මේ රට ගොඩ යන්න බෑ. නැත්තම් ඒ ළමයිනුත් මොට්ට වෙලා ඉවරලා මේ දේශපාලන පක්ෂ වගේ මේ ආයෙ දෙග නටන්න ගනි. එහෙම වෙන්න දෙන්න එපා. ඔළුව හදන්න, පත්‍ර බලන්න, හරි දේවල් කියලා දෙන්න. මේවා හොඳ නෑ, මේක නරකයි. දහම් පාසල් යවන්න. ආගම ධර්මයට හිත යොමන්න. මම නම් පොඩි කාලේ ගුටි කාලා තියෙනවා. දැන් අද ළමයිට ගහන්නවත් නැහැනේ. අඩු ධර්මයේ අද ළමයෙක් වැවකට ඔයකට පැනලා පීනන්නවත් පුළුවන්ද? අන්නේ පරිසරය හදන්න. නැතුව බෑ ජීවත් වෙන්න මේ සමාජේ. අම්මලා තාත්තලා ඉස්සරහට ජීවත් වෙන්නේ නැහනේ. අම්මලා තාත්තලා වයස යනවා. දරුවන්ට කියලා දෙන්න හොඳ නරක. හැමදේ වෙනස් වෙලා තියෙන්නේ. අද හරක් නැහනේ. කරත් වැද ගන්න හරක් නැහැ. තාක්ෂණයේ දිනුවක් තියෙන්න ඕනේ. ඒ වුණාට ඒක හරි විදිහට පාවිච්චි කරන්නත් අපි දැනගන්න ඕනේ. උසරනේ. ඔයාලගේ අදහස් මේ මට පළ කරන්න, මට බයින්න, මම මොන හරි වැරද්දක් අම්මගේ අතින් කියුණා නම් මට සමා වෙන්න. සියලු දෙනාටම බුදු සරණයි.